क्या रेस ने किया है හලෝ යාළුවනේ අදත් අපි හම්බෙනවා ජෙසුන් එකෙන් මම අද ඔයගොල්ලන්ට sony tv එකක් තියෙනවා ඒකේ රිපෙයාර් එකක් ගැන තමයි අද කියලා දෙන්න හදන්නේ මේ sony tv එකේ තියෙන අවුල තමයි බෑක්ලයිට් වලට කරන්ට් එක කියන වෝල්ටේජ් එක එන්නේ නැහැ එතකොට මම මේ තියෙන මේකේ බෝඩ් එක මේ බෝඩ් එකේ තියෙනවා chip IC එකක් ඔයගොල්ලන්ට පේනවා ඇති මම රතු පාටින් දාලා තියෙනවා. ඒකට එහා පැත්තේ තියෙන MOSFET transistor එක. ඉතින් ඔය දෙක short හින්දා තමයි voltage ගමන් කරන්නේ නැත්තේ. ඉතින් මම මේ දෙක ගලවලා අයින් කරලා දැම්මා. ඔයගොල්ලන්ට තිරේ දැක ගන්න පුළුවන් මේ IC එකේ number එක. ඉතින් මම මේ විදිහට අයින් කරලා මම මේකට වෙනම backlight driver board එකක් මේ විදිහට හයි කරන මම ඒකෙත් ඩ්‍රිප් ප්‍රිසිෂන් එකේ දාන්නම් මම මොඩල් එක මොකක්ද කියලා මේ විදිහට මේකේ වෝල්ටේජ් මේ බෝඩ් එකට වෝල්ටේජ් 5ක් ලබා දීලා ස්ටෑන්ඩ් වෝල්ටේජ් එකත් 5ක් ලබා දෙන්න ඕනේ ඊට පස්සේ ඒකෙන් හදනවා වෝල්ටේජ් බෑක්ලයිට් වලට බෑක්ලයිට් වලත් පොඩි වෙනස්කමක් කරන්න ඕනේ බෑක්ලයිට් සීරීස් කරලා තියෙනවා පැරලල් කරන්න වෙනවා ඉන් පසුව මම මේ ටීවී එක දාලා බැලුවා එතකොට මේ ටීවී එක හොඳට වැඩ එතකොට ටීවී එක පහු කාලින වෙන්න ටීවී එකේ තව ලෙඩක් තිබිලා තියෙනවා ඒක තමයි ටීවී එකේ තිරේ සුදු වෙන එක තිරේ සුදු වෙනවා කියන්නේ පැනල් එකේ එන අවුල එතකොට පැනල් එකේ තියෙන උඩ කාඩ් එකේ chip IC එකක් ඒ chip IC එක SM chip එක තමයි සවුත් වෙලා තියෙන්නේ ඉතින් මම මේ chip එකත් මාරු කරා මේ තියෙන්නේ chip එක මම මාකයක් දාලා තියෙන්නේ ඉතින් ඒක මාරු කරාම තිබ්බ තත්ත්වයට පත් වුණා ටීවී එක ඔයගොල්ලන්ට මේ chip IC එක මේ නම්බරේ බලන්න SM නම්බරයක් තියෙන්නේ ඉතින් මේ තියෙන්නේ මම ඒ වගේ ලබාගත් වෝල්ටේජ් මේ කැපැසිටර් වල තියෙන වෝල්ටේජ් ටික මේ රින ලයින් එකක් යනවා මේ කැප් එකට SMD කැප් එකට 12 එතකොට අර ට්‍රාන්සිස්ටර් එහා පැත්තේ තියෙන රෙසිස්ටර් එකට එනවා 12 ලයින් එකක් මේ එහා පැත්තේ තියෙන chip IC එක තමයි එහා පැත්තේ තියෙන්නේ අර ඉන්ඩක්ටර් එක එහා පැත්තේ ඒක මේ chip IC එකේ අපි කැපැසිටර් වල වෝල්ටේජ් එක බැලුවාම වෝල්ටේජ් ආවා එක කැපැසිටර් එකේ වෝල්ටේජ් බිඳුවක් එනවා අනිත් කැපැසිටර් වෝල්ටේජ් 15ක් ආවා වෝල්ටේජ් චෙක් කරනදී මට තේරුණා chip IC එක ගිහිල්ලා තියෙන කියලා ඉතින් මම chip IC එක මාරු කරා ඊට පස්සේ මාරු කරලා බැලුවම ටික වැඩ කරනවා ඉතින් අපි බලමු වීඩියෝ එකේ තත්ත්වය ඉතින් යාළුවනේ මේ වගේම තව රිපෙයාර් එකක් අපි හම්බුනේ මෙයා ජෙසුන් අපිට සුබ දවසක් මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් එක කරන්න සම්පූර්ණ රාත්‍රියක් දල්කලාවක දිවස් වෙන කිලෝමීටර් 4ක් විතර කැලේ ඇතුළත ගිහිල්ලා ඔවුන්ගේ sannivedana ක්‍රම සහභාගී නිරීක්ෂණ ක්‍රමවලින් මැල්නෝස්ගේ පරීක්ෂණ ක්‍රමවලින්